ආයිබෝන් වලට සුබ දවසක්. ඔන්න ඉතින් ඔයාලට උදේ පාන්දරට තේ එක වෙනුවට ඒ වගේම උදේ ආහාරයක් වෙනුවට උනත් ගන්න පුළුවන් රසම රස ඒ වගේම ගොඩාක් ගුණ පානයක් හදාගන්න විදිය අද වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඉතින් මේක ගොඩාක් රසයි. කියන්නේ සාමාන්‍ය කැඳ එකකටත් වඩා. ඉතින් මම අද මේ එකතු කරන දේවල් එක්ක ඒ වගේම තමයි හරිම ලේසියි. විනාඩි 10ක් ඇතුළත ඔයාලට හදාගන්න පුළුවන්. ඔයාලට උදේ පාන්දර බත් වෙන ගමන් උනත් මේක හදාගන්න පුළුවන්. ඉතින් පුංචි ද්‍රව්‍ය ටිකක් විතරයි ඕන වෙන්නේ. ගෙදරම තියෙන ද්‍රව්‍ය ටිකක්. ඒ වගේම තමයි මේක ඊටාත්ම පෝෂ්‍යදායකයි. ඒ වගේම තමයි ඖෂධීය වටිනාකමකුත් තියෙනවා. ආර්ථ්‍රස් රෝගීන්ට, ඒ වගේම මලබද්ධය තියෙන අයට, දියවැඩියාව තියෙන අයට, කොලෙස්ටරෝල් තියෙන අයට, ඒ වගේම ગેස්ට්‍රයිටිස් තියෙන අයට ගොඩාක් ගුණදායකයි. දෙපාන්දරට නැගිට ගමන් වතුර විතරක් බීලා පැයකමාරක් විතර ගියාට පස්සේ මේ වගේ පානයක් හදලා බොන්න තියෙනවා නම් ඔයාලට ඇත්තටම ඔයාලගේ ශරීරය ගොඩාක් නිරෝගී වෙනවා. ඉතින් මමත් අද බිව්වා. මේක මම හකුරු කෑල්ලක් එක්ක බිව්වේ. හරිම රසයි. ඉතින් අපි යමු දැන් මේක හදාගන්න විදිය බලන්න. පුංචි මතක් කිරීමක් තියෙනවා. මගේ channel එකට ඔයා තාම අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහාට තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. bell icon එකත් click කරලා තියාගන්න. දැනට එකතෙලා ඉන්න මට අදහස් ලියන ලයික් දාන වලට ගොඩාක් ස්තුතියි. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න කියලාත් මම ඔයාලට ආරාධනා කරනවා. ඉතින් මේකට අවශ්‍ය වෙනවා හාල්. මම ගත්තේ රතු කැකුළු හාල්. ඔයාලට පුළුවන් නම් මේකට දේශීය හාල් වර්ගයක් ගෙනත් තියාගන්න. මේ වගේ කැඳ එකක් හැමදාම උනත් බොන්න පුළුවන්. එතකොට චුට්ටයි ඕන වෙන්නේ. මේස හැඳි දෙකෙන් දෙන්නෙකුට විතර හදාගත්ත හැකි. ඉතින් දේශීය හාල් වර්ග තියෙනවා. කුරුළු තුඩ, පච්ච පෙරුමාල්, කහවණු, සුවඳල් මේ වගේ හාල් වර්ග තියෙනවා. ඉතින් ගොඩාක් හොඳයි රතු කැකුළු වලින් තියෙන දේශීය හාල් වර්ගයක් ගන්නව නම් මම නම් සාමාන්‍ය රතු කැකුළු ගත්තේ. මේස හැඳි දෙකක් අරගත්තා. මම හාල් ටික හොදගෙන ආවා. ඒ වගේම තව ගත්තා මම කරපිංච ටිකක් වැඩිපුර ගත්තා. සුදු ලුණු බික් 4ක් විතර ගත්තා. රතු ලුණු ටිකක් ගත්තා. ඉතින් සූදුරුයි ගම්මිරිසුයි තේ හැඳි භාගේ අරගත්තා. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ රසටම හදාගන්න. ඉතින් එකක් දෙකක් අඩු වුණාට ප්‍රශ්නයක් නැහැ. තියෙන දේවල් දාලා හදාගන්න. මම පොල් කිරිත් අරගත්තා මිලිලීටර 250ක් විතර. ඉතින් ඉස්සෙල්ලාම මම හාල් ටික හොදගෙන ආවා. හාල් ටික හොදගෙන ආවිල්ලා පුංචි බ්ලෙන්ඩර් කප් එකකට දාගන්නවා. දාලා ඒකට අනිත්කුත් ද්‍රව්‍ය ටික ඔක්කොම දාගන්න ඕන. මම සුදු ලුණු ටික කපලා දාගන්නවා. මොකද එතකොට බ්ලෙන්ඩ් කරගන්න ලේසියි. ඊට පස්සේ ඔක්කොම ටික දාගත්තා මම. ඔයාලට මේක පුළුවන් නම් නිකන් බ්ලෙන්ඩ් කරගන්න. එහෙම නැත්නම් වතුර චුට්ටක් දාලා බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් හාල් ගොඩාක් පිටි වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න එපා. සාමාන්‍ය ටිකක් කෑලි තියෙන්න බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් මම ඒ විදිහට බ්ලෙන්ඩ් කරගෙන ආවා. ඉතින් සුදු ලුණු එතකොට කරපිංච හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. රතු ලුණු එහෙම ගම්මිරිස් සූදුරු උනත් හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. හාල් ටිකක් අඩුවට තමයි බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් චූටි කෑලි තිබුණාට කමන්නේ හාල් වල. ඊට පස්සේ මම ඒක උයා ගන්න භාජනයට දාගන්නවා. ඉතින් මම වතුරක් දාගන්නා පීරිසි අඬු කොප්පෙන් 2ක් විතර. දාලා මේක ලිපේ තියලා තැම්බෙන්න තියන්න ඕනේ. ඉතින් වහලා මම තියුවා. ටිකක් වෙලා යනකොට මේක උතුරනවා. උතුරනකොට පියන ඇරලා මදකින්නේ තඹ ගන්න. ඉතින් කැඩිච්ච හාල් හොඳට තැම්බෙනකන් තියෙන්න ඕනේ. ඇට බෙරි වෙන සයිස් එකට තැම්බුණා නම් හරි. ඉතින් විනාඩි 6ක් 7ක් යනකොට හොඳට තැම්බෙනවා. මොකද අපි බ්ලෙන්ඩ් කරලා ගත්ත නිසා හාල් එහෙම. ඉතින් දැන් තැම්බිලා තියෙන්නේ. මම මිටි පොල් කිරි ටික මේකට එකතු කරනවා. ඉතින් වතුර ටික ඔක්කොම හිඳනකන් ඉන්නත් පුළුවන් ඔයාලට. එතකොට තැම්බෙනවා වැඩි වෙනවා. එහෙනම් පීරිසි අඬු කොප්ප එකක් විතර වතුර දාගන්න. වතුර ගොඩක් දාගන්න එපා. එතකොට මිටි කිරිම ඕනේ නැහැ. මිටි කිරි දිය කිරි දෙකම උනත් මේකට දාලා හදාගන්න පුළුවන්. ඉතින් මම කිරි ටික දාගත්ත. දාලා ඔන්න දැන් ටිකක් උතුරනවා. ඉතින් අපිට ලුණු දාගන්න බැරුණා. මම ලුණු එකතු කළා. තේ හැඳි භාගයක් විතර. ඉතින් මේක හදනකොට හොඳ සුවඳක් එනවා. සුදු ලුණු, සූදුරු, ඒ වගේම ගම්මිරිස් එහෙම දාපු හින්දා ගොඩාක් සුවඳයි. ඒ වගේම රසයි. ඉතින් කිරි දාලා ගොඩ වෙලා ලිපේ තියාගන්න ඕන නැහැ. කිරි ටික උතරනකොට ලිප ඔෆ් කරගන්න ඕනේ. මම ලිපෙන් අයින් කරගත්තා ඊට පස්සේ. මම මේ කප් එකට දාගන්නවා. ඉතින් උදේ පාන්දරට හිස් බඩට උණුවේ බොන්න රසම රස කැඳ එකක්. පොල් කිරි කැඳ කියලා අපි හදනවා තමයි. නමුත් මම අද මේක හැදුවේ ටිකක් වෙනස් විදිහට කරපිංචා හාල් එහෙම ඔක්කොම එකට බ්ලෙන්ඩ් කරලා. ඉතින් ඒ හින්දා මේකේ ගොඩාක් රස වැඩි. ඉතින් මම බීලා බැලුවා හරිම රසයි. මේක ගොඩාක් රසයි මට නම් හකුරු කෑල්ලක් එක්ක වගේ බොනවා නම්. ඉතින් ඔයාලට දියවැඩියාව තිරුණා නම් මේක නිකන් බොන්න. ස්පෙයින් රස නැතුව. ඉතින් ඔයාලත් හදලා බලන්න. උදේ පාන්දරට වටිනා බීමක්. මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම subscribe කරපු නැති එක්කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. නැත්නම් මේ වගේම වටිනා වීඩියෝ එකකින් අපි හැමෝම ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.